මාමේ පොලිස් මාමේ. කක්කි බරයි ගයිස්. සැබෑ සිහියෙන් ආපු එක තමයි ප්‍රශ්නේ වෙතෙන්. Hello guys, welcome back. අද මේ මාස ගානකට කලින් මේක වුණේ මාර්ච් පළවෙනිදා අවාරෙක ආල ව්ලොග් එක තමයි මම මේ අගෝස්තු මාසේ ගේන්නේ. ඇත්තටම වැඩ වැඩි වුණත් එක්කම එඩිට් කරගන්න චුට්ටක් වෙලා තිබ්බේ නැහැ. ඒකයි I'm really sorry. හැබැයි I hope you will enjoy this video. ඉතින් මේ ඉන්නේ මගේ අවාරේ කාලේ ගැන් එක. ඔක්කොම කෝල්ස් වලනේ යන්නේ. අනේ මන් දන්නේ ගයිස්. මට මගේ ගවුම ගැන ඇත්තටම පැහැදීමක් නෑ. මට හිතෙනවා මගේ ගවුම තමයි කැතම ගවුම කියලා. නෑ නෑ ලස්සනයි. ඒ මට හිතෙනවා. ගයිස් මෙයා නම් ඔයගොල්ලෝ දන්නවා ඇති මටත් වඩා තරිණි දිසානායක. එයාගේ කන්ටෙන්ට් වීඩියෝස් තියෙනවා, YouTube videos තියෙනවා ගිහිල්ලා බලන්න. සුනීර සුමංග, රිද්ම වීරවර්ධන, සියුමිනි ඔබේ අංගි සහ සියුමිනි ඔබේ අංගි දන්නේ නැද්ද ඔයා? ලස්සන ගවුම් ඇඳලා ඉන්නේ ඔක්කොම ගයිස්. ඇයි? මෙයාගේ මැත්ස් ක්ලාස් යන්න ඕනේ හැමෝම. විකුම් සර්. ඔව් විකුම් සර්ගේ. ගයිස් මාර ලස්සනයි. Wow, the vibe. I love it. Guys අපි මිහිරන්න දැක්ක අතන මිල්ක් පැකට් එකක් බොනවා. එතකොට දෙන්නෙක් ආකාශ දැක්කේ සනුද්‍රි ඉන්නවා. මේ විජය දේවරකොණ්ඩ ඉන්නවා. මේ මොකද මේ? ජෝක් දාන්න එපා තරු. මේ ඔක්කොම ඉන්නවා ගයිස්. දැන් නම් ගොඩක් ක්‍රවුඩඩ්. අපි ලැන්ටන්ස් ගත්තා. ව්ලොග්ස් වලට ගැලපෙන මූණවල් නෙමෙයි ඇත්තටම මගේ around me ඉන්නේ. ගයිස් මේ බලන්න මිනිස්සු. Wow. මේ තියෙන ලැන්ටර්න් එක. රශි ප්‍රභා ඉන්නවා ගයිස්. අපි හදන්න ඕනේ. ඒ හැබැයි ඔක්කොම කපල්ස් ඉන්නේ. අපි බලන බලන හැමතැනම කපල්ස් ඉන්නේ. හරිම සෝචනීයයි. කරන්න දෙයක් නෑ ඉතින් ඔහොම තමයි ජීවිතේ. ඔයා ඇත්තටම ව්ලොග් එකක් කරනවා. අපි වෙනුවෙන්. එතකොට අපිට ඔයාලා අපිත් එක්ක ඉන්නවනේ සැබෑ සිහින්. හරි මේ සැබෑ සිහින් බය වෙන්න එපා. සැබෑ සිහින් ආපු එක තමයි ප්‍රශ්නේ වෙතෙන්. ගයිස් අපි පස් දෙනා කියන්නේ දැන් ඇත්තටම කිව්වොත් පවුලක්. මාර බොන්ඩ් එකක් තියෙනවා අපි අතරේ. මගේ ජීවිතේ මට හම්බෙච්ච මං ගොඩක් ආදරය කරන පස් දෙනෙක් මේගොල්ලෝ. එකපාරට මේ මෙයා ඉවරයි. අස්සලාමු අලයිකුම් ගයිස් වලයිකුම් සලාම්. මේ ලස්සන නෝපි. මේ වෙලාව නම් හයෙන් හතරයි ඉන්නේ අනිත් දෙන්නා එකපාරට මිසිං වෙලා. අපි කවුරුත් දන්නවා ඒ විනයක මේත් මට නෙට්බෝල් මැච් එකේදී මගෙත් එක්ක හොඳටම ෆිට් වෙච්ච යාළුවෙක්. යන යන තැන යාළුවෝ පේනවනේ. ගර්ලි ෆ්‍රෙන්ඩ්ෂිප් එකක් කියන්නේ මෙන්න මේ වගේ දෙයකට. හැමදේම සතුට දුක බෙදා ගන්න පුළුවන් කට්ටියකට. ඉතින් මගේ ලයිෆ් එකේ දැන් ඉන්න යාළුවොත් එක්ක බැලුවහම මං හරිම ග්‍රේට්ෆුල් ඒගොල්ලෝ මගේ ලයිෆ් එකේ ලබන්න. ඉතින් මේ ටික දෙනත් එහෙම කට්ටිය තමයි. තවත් ඉන්නවා මගේ වීඩියෝස් වලත් නැති කට්ටිය. මං හරිම ග්‍රේට්ෆුල් මගේ යාළුවෝ ටික දෙනාට. වැඩි කරන්න ඇති මේ ලියුම් එවන්න ඇති කියලා. බොහොම ස්තුතියි. අනාගතය තුළ මේ සංගීතයේ දිදුලන තාක් 150 බන් එක කියන්න දෙයක්. 500ටකන් ඒ කාලා. හේතුව තමයි දැනටමත් දැන් මට. මගේ යකා උස්සන්න නැතුව පලයන් ගෑණියේ යන්න. මම නම් හරිම ආස දෙයක් තමයි කවුරු හරි මට මල් දෙනවට. එක මලක් හරි කමක් නැහැ. පුදුම සතුටක් ලැබෙන්නේ මට මලක් හම්බුනාම. Guys, අපි වෝටර් ලැන්ටර්න්ස් හදනවා. ෆ්‍රේම්. හරිද? ගණන් ගුරා හිටගෙන. වීඩියෝ ගන්න. අනේ මං මට ඕනේ මගේ එක හදන්න. ඇයි ඕගොල්ලෝ කොහොමද without my permission මගේ එක හදන්නේ? ඔයාලට කවුද අයිතියක් දුන්නේ? ඩාලින් ඔයාගේ එක හදන්නේ නෑ අපි ඔයාගේ ඔයාම හදා ගන්නවා. එතකොට දැන් මං වීඩියෝ කරන්නයි හදන්නයි දෙකක් කරන්න ඕනේද? ඕක ඇතුළක මට. මේ ඕක ඇතුළක මට. ආ ලව් සීන් එක කොතන? ආ ඕක ඇතුළක මට. මට හිතන්නේ කවුරු හරි මගේ කූරා හොරකම් කරලා. විකුම් අයියා, ඔයාට පුළුවන් ද උදව් කරන්න? ඒ මේක ඇද වුණා but like it's okay. Thineth අයියා. බයි. ඇයි ඔයා ඔයා එපා යත්නෝ. මට උදව් කරන්න විකුම්. මට හිතෙන්නේ මේ පාරත් හරියන්නේ නෑ වගේ. ඇද වෙන්න නේද යන්නේ විකුම්? අනේ ඔයා ඉරන්න නම් එපා. අනේ චුපාපි. I think I feel like මේක මේ වගේ අපි මෙහෙම අස්සට දාන්න ඕනේ කියලා. ඔයාලා ඔක්කොටම දිග ඒවා තියෙන්නේ. ජීවිතේ හැම දෙයක්ම හරි කෙලින් එන්නේ නෑ ගයිස්. හැමදේම අනේ මේ එන්න. දැක්කනේ දැක්කනේ ජීවිතේ කෙලින් ඉස්සරහට යද්දි ඔය වගේ හොරු එනවා ජීවිතේ. හොරා. Oh wow guys, they have given us a nilakurup as well. So we have to guys, ඒගොල්ලෝ මේකකුත් දීලා and ඉටිපන්දමක් තියෙනවා but I don't know how to light it up because that අනේ කෝ මගේ කුට්ටන් කෑල්ල. I'm sorry but the thing is මෙච්චර කුට්ටන් කෑල්ල ඔයගොල්ලෝ කියන්න how can we light this up and put this inside because there's not any hole to keep this and imagine if we like light this up and put it inside, this will start burning. ඉනි පෙට්ටි ඔක්කොම ටික චමිත්ට දෙන්න. Guys, අන්න පන්තියේ හතර දෙනෙක් ලැන්ටර්න්ස් පත්තු කරනවා. පත්තු කරන්න ඕනේ අතනින්. අර බලන්න ඔක්කොමත් එක්ක පත්තු කරාම ලස්සන. මේ හතර දෙනා මෙතනින් පත්තු කරනවා. ඔව්. මොලේ තියෙන තැන පේනවනේ ඉතින් බලන්නකෝ. මොලේ තියෙන අපි දෙන්නා පත්තු කරනවා. කොහෙද විරාග සහන් අතන. එතන තමයි guys පත්තු කරන් තියෙන තැන. මෙයාලා මොනවා කරනවද කියලා මන් දන්නේ නෑ. එතන පත්තු කරනවා යන්නේ අර බලන්න හිර වෙලා පැලෑටි වෙලා. මේ අන්න යනවා. එයයි මමයි. එයයි මමයි යනවා. අර යන්නේ කවදා හරි කවදා හරි. එයයි මමයි. අනේ අපි දෙන්නගේ පාඩුවේ. අර ඉන්නේ වටේ ඉන්න කවුරුත් ගණන් ගන්නේ නැතුව එයයි මමයි යනවා. මෙන් එනවා. එක එක්කෙනා මේ බලන්න අපි දෙන්නගේ මැදට කරදර කරන්න එනවා එක්කෙනෙක්. මේ මෙයා එනවා අපිට කරදර කරන්න. ඒත් අපි දෙන්න අපි දෙන්නගේ පාඩුවේ යනවා. මායි මගේ කවදා හරි එක්කෙනෙක්. කට්ටිය නිලා කූරු පත්තු කරනවා. බැනුම් අහලා උඩට එනවා. අර බැනුම් ඇහුවා. බැනුම් ඇහුවා දැන් එනවා මේ. හොඳ වැඩේ ගයිස්. ඔන්න ඕකයි කියන්නේ ඔන්න ඕකයි. අර බැන්න හොඳට හොඳ වැඩේ. අර පණ්ඩිතකමට අර අරන් එන්නේ අර ආ පොලින් පනිනවා. ආ පොලින් පනිනවා. ආ පේනව නේද? ආ පේනව නේද? ෂේප් එකේ පොලින් පනිනවා. දැක්කනේ ඔය වගේ මිනිස්සු ආශ්‍රය කරන්න එපා ගයිස්. මං කරාට. අර පේන ආ පණ්ඩිතයා ආ අර වැඩක් නෑ ඉතින් කතා කරලා. පණ්ඩිතයා දැන් ආ හොරෙන් පොලින් පනිනවා. අනේ මං දන්නේ නෑ අප්පා මේ මිනිස්සු නම්. එහෙම මිනිස්සුත් එක්ක ඉන්න එපා ගයිස්. ඕගනයිසිං කමිටි එකේ කොල්ලොන්ටත් සද්දේ දාගෙන මම මේ ඉටිපන්දම පත්තු කරන්න try එකක් දෙනවා ගයිස්. ඔක්කොම ඉතින් මට බය වෙලා බලාගෙන ඉන්නවා. කැන්ඩල් එකේ යට මම පුච්චන්නේ. නැත්තන් හිටින්නේ නෑනේ. ඉතින් මේකෙන් පුළුවන්. ඌ කියන්නේ කරලා. What do you mean? කමන්න තියන්න ඉතින්. තියෙන්නේ නැද්ද? ආ හරි හරි. අනේ පුච්චන්න නම් එපා. හරි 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 ආ ආ. අනේ ලස්සනයි. ඒ කියන්නේ වැඩි නැමෙන්න එපා හරි. මොනවද කරන්න ඕනේ? වීඩියෝ එකක් ගන්න. ගන්න. අනේ මගේ අල්ලන්න. ඉක්මනට යන්න සුදු නෝනා. අනේ ට්‍රාන්ස්පෝට්. බහලත් දාන්න. ඔබේ අත ගන්නට ඒ භවයේ ඔව් මට නෑ නෑ නැමෙන්න නැමෙන්න. නාගන්න එපා. ඔය මගේ එක මේ මේක වෙන්නේ. මගේ එක කෝ? බොරු කියන්න එපා. බොරු කියන්න එපා. බොරු කියන්න එපා. මේ අර අපේ වරේ. අනේ මේ. අර අපේ වරේ. හැමදාම අනේ එපා. ද්‍රෝහියන්ගේ ඒවා තමයි ඈත යන්නේ. ඕවා ඈතට ගිහිල්ලා ගිහිල්ලා ගිලිලා යනවා. අපේ ඒවා මෙතන බේරිලා ඉන්නේ. අනේ එපා. අනේ යවන්නකෝ. හොඳ යාළුවෝ ඉන්නේ ඔයකට තමයි යන්න මගේ ගාන. ඔය ඕකද මගේ එක? වාව්. කටෙන් පූ කියනවා ගයිස්. අම්මට සිරි වැද්දෙත් තමයි ආන්න එකද? නියමයි නේ. නියමයි නේ ඔයා. අන්න තුන් දෙනෙක් යනවා. අන්න තුන් දෙනෙක් යනවා. It's අර අනියම් පෙමයි wife and husband අර ඔයයි ඔයයි වාව් නෑනේ මොනවද මම මේ කියවන්නේ? අනේ මොන්ට මොන්ට ඉස්සරහ හිටියා. ඇයි මෙයා මේ රින්ගන්නේ? මොකද්ද ඔයාට වෙන්න ඕන? සතුට කියන්න මේකට යාළුවනේ. එපා. එක හීනයක් තිබ්බා කවදා හරි බොයිෆ්‍රෙන්ඩ් එක නුවර වැව වටේ ඇවිදිනවා කියලා. බොයිෆ්‍රෙන්ඩ් නැති වුණා. බොයිෆ්‍රෙන්ඩ් කෙනෙක් මං නෑ. හැබැයි යාළුවෝ ඉන්නවා. යාළුවෝ ටිකක් ඉන්නවා. සෝ අපි ඒ නිසා ඉතින් ඇවිදිනවා. ඇවිදිනවා නෙමෙයි බස් කියන්න අර ලැන්ටන්ස් එක ලැන්ටන්ස් ඔක්කොම මේවා වෙලා. අමාරුවෙන් පත්තු කරාට මෙන්න guys lanterns. Wow, tiny tiny ones. Whatever. මෙතන ජරාවක් ඇති අතේ. ඇයි ඒ? ඇයි ඉතින් අපි මේ බිම ඉඳන් හිටියනේ. වලාකුලේ ලියා දෙමි සිනා ගැටූ කතා හැන්දෑවක ඔබ මා හමු වූ යාමේ ආදරයක බැඳිලා හැඟුමන් පාවේ මේ ආදරයයි අප හඳුනාගන්නේ. ඒ ඕනේ ඔයාට යන්න තිබ්බේ. තනුමිට අපි සින්දු කියන්න පුළුවන් කිව්වා විතරයි කරන්නේ. It's my hidden talent, okay? මේ. නැත්තම් මේ මොකක්ද වෙලා තියෙන්නේ? මාත් අහන්නේ මොනවද අපි ගියපු වෙලාවේ ඔයා කෑවේ. මාගේ කියා අපි අපගේ කියා නැති වූවා නුඹ කී පෙම් කතා මං වැරදි තමා හිතුණා දෝ එදා දැනුණා දෝ රිදවු. Cheers. සද්ද ඇහුන්නේ නෑ. Cheers. නේ? First time. ඔන්න ඔහොම තමයි guys ඉතින් අපි අපේ දවස ඉවර කරේ චායි බායි එකෙන්. See you in the next video. Soon, soon, soon දානවා. Love you all.